අපි අද ඇවිල්ලා ඉන්නේ කඩුවෙල මහනගර සභාවට අයත් ප්‍රිමෙක්ස් ඒකකයේ වෙත. අපිට එහෙදි හමු වුණා ගාමිණී මහත්මයා. ආයිබෝන් ගාමිණී මහත්මයා. ආයිබෝන් මම්මයා. අපි ඔබතුමන්ගෙන් දැනගන්න කැමති මේ ඒකකයේ තුල සිදුවන ක්‍රියාවලිය පිළිබඳව. අපි මේකේ මේ නම හඳුන්වන්නේ මධ්‍යම මාර්ග ආරක්ෂණ ඒකකය කියලා. දැනට මාස දෙකක් පමණ වෙනවා මේක වැඩ පටන් අරගෙන. මේක පෙරමිසන නිෂ්පාදනය. ප්‍රිමෙක්ස් කියන්නේ කාපට් හදන තැන. මාර්ගවල නඩත්තු කරගෙන යන ස්ථානය. ඉතින් මේකේ දවසට සාමාන්‍ය ලොරි 3ක් 4ක් වගේ ප්‍රමාණයක් එළියට යනවා. ඉතින් අපේ කම්කරුවෝ ඉන්නවා 15ක් පමණ. රියදුරු මාතෘ ඔපරේටර්ලා සමග ඒ වගේ එදිනෙදා වැඩ කරගෙන යනවා මේ ස්ථානයේ මාර්ග සංවර්ධන කටයුතු කඩුවෙල නම් මහනගර සභාව බලපදේශය තුල. ඉතින් නිෂ්පාදනය කරගෙන පිටතට ගෙනියනවා. මේ ප්‍රිමෙක්ස් හැදෙන්නේ මේ ප්ලාන්ට් එක තියෙනවා. ඒකට අර ගල් මැෂින් එකෙන් දානවා. දාලා ඒකට ලීටර 80ක් 85ක් පමණ ඒක ලෝඩ් එකකට වැදිනවා. ඒක අනලා තමයි ඒක ලෝරියට ওই වඩිය 2 3 4 5 වගේ එකතු වෙලා ලෝඩ් වෙන්නේ. සාමාන්‍ය ඔබතුමන් මාසයකට කොච්චර වගේ ප්‍රමාණයක් නිෂ්පාදනය කරනවා? දිනකට 3ක් වුණාම වයවස්සාව නැත්තම් මාසයකට සාමාන්‍ය 50ක් 90 යනවා යන අවස්ථාවල්. මොකද සේවක සමාන දවසවලට නියමිත සේවක ප්‍රමාණය පැමිණ නැති වෙලාවලුත් තියෙනවා. පැමිණ වෙලාවත් තියෙනවා. ඒ අනුව තමයි ඒක ඉතින් එකතු ගණනය වෙලා එකතු වෙලා මේ කොච්චර ප්‍රමාණයක්ද කියලා මාසිකට ගණන් හදලා වර්තාවල් දෙන්නේ. මේකකට කොච්චර වගේ වාහන ප්‍රමාණයක් තිබෙනවද? මේකේ තියෙනවා JCB යන්ත්‍රය, මෝටර් ගියර් යන්ත්‍රය, ලොරි 3ක් තියෙනවා. එතකොට මේ බොක්කට් එකක් තියෙනවා. ඊට අමතර තිරෝද රථයක්. සාමාන්‍ය මේ අනිත් ඔය මේ පොඩි එන වාහන තියෙනවා. අවශ්‍යතාවයක් වුණොත් අපි කැඳවා ගන්නවා එන ආයතන වලින් අපේ ඔෆිස් වලින්. ඒ වගේම සේවකයෙ කොච්චර වගේ ප්‍රමාණයක් මේකේ තුල වැඩ කරනවද? සේවකයෝ සුපර්වයිසර් මහතුරු රියදුරු මහතුරු සේවකයෝ ඇතුළු ඉන්නවා 28ක් පමණ. ඒ වගේම මේ ස්ථානය නගර සභාවට අයත් ඒකකයක්ද නැත්නම් පුද්ගලික ඉඩමක්ද? මේක අපි පුද්ගලික ඉඩමක් නගරාධිපතිතුමා පරිත්‍යාග කරලා මේ අංගණය කරගෙන යන්න ඊට සලසලා දීලා තියෙනවා. මේ ස්ථාන නැති නිසා මේ අංගණය කලින් අතුරුගිරියේ කළා. ඒකකේ පවත්වාගෙන යන අතුරුගිරියේ පොඩි ඉඩකඩක් තිබුණේ. ඒක නිසා මේක මහා පරිමාණයෙන් කරන්න නගරාධිපතිතුමා මේ පරිත්‍යාග කරලා තිනවා ඉඩම කරගෙන යාම සඳහා මේ ව්‍යාපෘතිය. මේ ව්‍යාපෘතිය මොන කාල සීමාව වගේද ආරම්භ කළේ? අපි 6 වෙනි මාසේ 20 වගේ දිනක තමයි ආරම්භ කළේ. කලින් ඉතින් මේක මුල් සම්බන්ධතාව අඩිතාලම දාගෙන හදාගෙන කරගෙන තිබුණා. ඒ කියන්නේ 2019 වර්ෂයේ 6 වෙනි මාසේ 2019 6 5 වෙනි දින තමයි විරුත් කළේ. මහජනතායිතියට පවරලා වැඩ කරගෙන යන මේ අවස්ථාව ඉදලා දුන්නේ. පසුගිය දිනවල කොළඹ නගරයේ ප්‍රධාන ප්‍රශ්නයක් බවට පත් වුණේ කැලිකසල ප්‍රශ්නය. මේ පිළිබඳව ගගන ගවේෂණ කණ්ඩායමේ අපි නිරන්තරයෙන් අවධානය යොමු කළා. ඒක විශේෂයෙන් අද දිනේ අපි පැමිණියේ කඩුවෙල මහනගර සභාවට. මේ වෙන විට අපි රැඳී සිටින්නේ කඩුවෙල මහනගර සභාවට අයත් කසල ප්‍රතිචක්‍රීකරණ මධ්‍යස්ථානය තුළ. එහිදී අපි සම්බන්ධ කරගත්ත ස්ථානභාර නිලධාරිණී දේවිකා පෙරේරා මහත්මිය. ආයිබෝවන් ඔබතුමියට. ආයිබෝවන්. අපි ඔබතුමියකින් දැනගන්න කැමති මේ ස්ථානය තුළ සිදුවන ක්‍රියාවලිය පිළිබඳව. මේ තමයි කඩුවෙල මහනගර සභාවේ කොම්පෝස්ට් අංගණය. කඩුවෙල මහනගර සභා ප්‍රදේශය තුළ සම්පූර්ණයෙන්ම එකතු වෙන දිරණ නොදිරණ කසල සියල්ලම ගේන්නේ අපේ කොම්පෝස්ට් අංගණයට. එතකොට කොම්පෝස්ට් අංගණයෙන් තමයි සියල්ල අරගෙන එන්නේ. එතනින් අපිට සාමාන්‍යයෙන් නොදිරණ කසල, ඒ කියන්නේ පොලිතින්, කාඩ්බෝඩ් වැනි දේවල් හම්බ වෙනවා දවසකට ටොන් 60ක් විතර ප්‍රමාණයක්. ඒ වගේම ඉඳුල් ලැබෙනවා අපිට සියලු බල ප්‍රදේශයේ සියලුම නිවෙස් වලින් ආයතන වලින් ගන්න ඉඳුල් සාමාන්‍යයෙන් ටොන් 45ක් විතර වගේ දවසකට ලැබෙනවා. ඉතින් අපේ සේවකයෝ 40ක් විතර අපිත් එක්ක සේවය කරනවා මෙතන. එතකොට අපි නොදිරණ කසල වලට කසල අපෙන් බැහැර කරන ස්ථාන වලටත් බැහැර කරනවා. ඒ වගේම ගරු නගරාධිපතිතුමා බුද්ධික ජයලාල් මහත්මයාගේ සංකල්පයක් අනුව අපි ලෑස්ති කරලා තියෙනවා. මේ වෙනකොට පොලිතින් බේල් ක්‍රමය හඳුන්වා දීලා තියෙනවා. ඒක පොලිතින් බේල් කරාම ඒ අපේ පිටස්තර ආයතනයට ඒක අපෙන් ගන්නවා. ඒ වගේ මේ පොලිතින් බේල් වලින් අපි අපේ භූමි අලංකාර කිරීමේ වැඩසටහනක් දැන්ට ක්‍රියාත්මක කරන්න අදහස් කරනවා. මොකද මේ භූමිය අලංකාර කරගෙන වැටි බඳින්න වගේ දේවල් ඒවත් පරිසර හානියක් නොවන විදිහට එහෙම. එතකොට ඉඳුල් වලින් අපිට ලැබෙන ඒ ගිරණ කසල වලින් අපි කරන අපේ කොම්පෝස්ට් හෝර ව්‍යාපෘතියක් පටන් අරගෙන තියෙනවා කොම්පෝස්ට් අංගනේ. ඒකෙන් අපි ඉතාම හොඳ ප්‍රමිතියකින් යුක්ත හෝර නිෂ්පාදනය කරනවා. දවසකට ඒ ලැබෙන ඉඳුල් වලින් ටොන් 8ක් විතර ප්‍රමාණයක් අපි කොම්පෝස්ට් පොහොර වලට යොදා ගන්නවා. ඒ පොහොර අපි දාලා පොහොර භාවිතයෙන් අපි අපේ භූමිය තුළ අපි කරගෙන යනවා
වගාවක් කරගෙන යනවා. ඒ වගේම මේ පොහොර අපි බෙදනවා අපේ නගර සභා බලපෑදේශයේ ඉන්න ගෙවතු වලට වගා කරන අයට අපි සමන රෝහල් වලින් වුණත් වගා කරන අයගෙන් ගන්නවා පොහොර අපෙන්. මොකද ජංගම සේවාවල් මගින් ගරු අපේ නගරාධිපතිතුමාගේ සංකල්පයට තමයි අපි ජංගම සේවාවල් පටන් ගන්න තියෙන්නේ. සියලු දෙනාටම මේ පොහොර දාලා මේ වගා කරන දැන් අපි ගෙවතු වගා ආරම්භ කරලා තියෙනවා තරඟ අපේ නගර සභාවේ. ඒක එහෙම වෙනකොට අපි බයෝගෑස් ක්‍රියාපතියක් දැනට ඒක බිම් මට්ටමේ තමයි තියෙන්නේ. නමුත් ඒකටත් අපි ඉඳුල් සාමාන්‍යයෙන් දවස් දෙකකට විතර සැරයක් 10ක් විතර වගේ පාවිච්චි කරනවා. එහෙම තමයි අපි පසල ප්‍රත්‍යක්ෂීකරණය මෙතනින් කරන්නේ. බොහෝ මං හිතන්නේ අපි කඩුවෙල මහනගර සභාව තුළ හොඳ කසල ප්‍රත්‍යක්ෂීකරණ වැඩසටහනක් තියෙනවා. අපිට තවම කසල ප්‍රශ්නයක් වෙලා නැහැ කඩුවෙල නගර සභාවට. ගරු නගරාධිපතිතුමාත් ප්‍රමුඛව මන්ත්‍රී මණ්ඩලයත් ඒ වගේම අපේ නාගර කොමසාරිස්තුමාත් විශේෂයෙන් නියෝජන නාගර කොමසාරිස්තුමියත් මේ ස්ථාන නිරන්තරයෙන්ම අධීක්ෂණ කටයුතු කරනවා. ඉතින් ඒ නිසා මම කියනවා මේ අපේ වෙන සේවක පිරිසත් එක්කත් එකතු වෙලා මම ටික කාලයක් මෙතනට ඇවිල්ලා තවම තව නොබෝ දිනකින් කසල අංගනේ අපේ කොම්පෝස්ට් අංගනේ බොහොම උසස් තත්ත්වයට ගන්න පුළුවන් වෙන මට්ටමක තියෙනවා කියන විශ්වාසයයි. කඩුවෙල නගර සභාව තුළ අපිට තාම කසල ප්‍රශ්නයක් කියලා නැහැ. මට හිතෙනවා අපි බොහොම ඉහළ මට්ටමක ඉන්නවා කියන එක කසල ප්‍රත්‍යක්ෂීකරණ මට්ටම. ඒ වගේම අපි ඔබතුමියකින් දැනගන්න කැමතියි මෙහි නිෂ්පාදනය කරන කොම්පෝස්ට් පොහොර සහනදායී මිලකට අලෙවි කිරීමක් සිදු කරනවද මොනවද ඒවයි ඔබතුමිය? ඔව් අපි සාමාන්‍යයෙන් කිලෝ 2ක කොම්පෝස්ට් පොහොර පැකටයක් රුපියල් 20ක වගේ මිලකට දෙන්නේ. මොකද ඒක සම්පූර්ණයෙන්ම කිසිම රසායනික ද්‍රව්‍යයක් අඩංගු නැහැ. අපේ ස්වභාවිකම පොහොර. මම දැන් කලින් කිව්වා වගේම ජංගම සේවා මට්ටමින් අපි ගමින් ගමට ගිහිල්ලා ග්‍රාම සේවක කොට්ටාෂ විදිහට අපි පොහොර අලෙවි කරනවා. ඒව ඇත්තම විශාල ජනතාවක් ඒව ගන්න හරි ජනප්‍රියයි ඒ පොහොර. අපේ කඩුවෙල පොලේ පොළ භූමිය අපි වෙනම ස්ථානයක් ස්ථාපිත කරලා තියෙනවා ජනතාවට ඕන වෙලාවක ගන්න පොහොර ගන්න පුළුවන්. ඒ වගේම අපි මෙතන මේ කොම්පෝස්ට් අංගනෙට ඇවිල්ලා පොහොර මිල දී ගන්න පුළුවන්. ඒ වගේම දැන් අපි ජංගම අලෙවි රථයක් නිරන්තරයෙන්ම යනවා කොම්පෝස්ට් බැරල් සහ පොහොර අලෙවියට. ඉතින් ඒ විදිහට අපි පොහොර අලෙවි කරන. ඒ වගේම රෝහල් වලින් විශේෂයෙන්ම නේල් ප්‍රාන්ත රෝහල වගේ අපිට මාසයකට ටොන් 50ක් විතර වගේ වෙන්න පොහොර අපෙන් ගන්නවා. මේ ස්ථානයට රැගෙන එන නොදිරන අපද්‍රව්‍ය වලින් අතුරු නිෂ්පාදනයක් සිදුවනවද? අතුරු නිෂ්පාදනය කියන්නේ අපි දැනට කරන්නේ පොලිතින් බේල් නිෂ්පාදනය තමයි. බේල් නිෂ්පාදනයෙන් අපිට පුළුවන් ඒක පොලිතින් හුළඟ යන එක වළක්වන්න පරිසරයට වෙන හානිය පවම කරන්න පුළුවන් බේල් නිෂ්පාදනයෙන්. එතකොට ඔබතුමාලට දැක් ගන්නත් පුළුවන් මේ බේල් නිෂ්පාදනය කරනවා. දවසට අපි බේල් 20ක් 25ක් අතර ප්‍රමාණය නිෂ්පාදනය කරනවා. අතුරු නිෂ්පාදනය කියන්නේ අපේ නගරාධිපතිතුමාගේ තව සංකල්පයක් තියෙනවා මේ පොලිතින් සම්බන්ධයෙන් ඉදිරියට කරන්න වැඩ පිළිවෙලක්. ඒක තමයි ක්‍රියාත්මක වෙලා නැහැ. එහෙම තමයි පොලිතින් නොදිරන කසල වලට තියෙන දේ පොලිතින් අපි බේල් කරන එක තමයි. ඒ වගේම වීදුරු බෝතල්. ඔව් වීදුරු ඉගෙන ආපුවාම වීදුරු අපි වර්ණානුව ප්‍රමාණානුව ඒ වගේ තියෙන අර ප්‍රමිතිය අනුව වෙන් කරනවා. වෙන් කරලා ඒවා කඩලා වෙනම ස්ථාන වලට අපි අලෙවි කරනවා. අපි ඒකෙන් ගොඩක් උපය ගන්නවා සභාවට. ඒ විදිහ තමයි වීදුරු කටු පැත්තෙන් යන්නේ. තවත් විශේෂයෙන් කිය යුතු දෙයක් තියෙනවා අපේ බයෝගෑස් ව්‍යාපෘතිය යටතේ දැන් ක්‍රියාත්මක වන විදිහට අපේ මේ කොම්පෝස්ට් අංගණයට අපි විදුලිය සහ විදුලි අවශ්‍යතාවෙන් ලබා ගන්නේ අපේ බයෝගෑස් පද්ධතියෙන්. ඒක ඇත්තටම ඉතාම හොඳින් ක්‍රියාත්මක වෙනවා. ඉතින් අපි සතුටු වෙනවා ඒ සම්බන්ධයෙන්. ඒ වගේම තමයි කොම්පෝස්ට් පොහොර සහ බැරල් අලෙවියෙන් කොම්පෝස්ට් පොහොර අලෙවියෙන් විශේෂයෙන්ම අපි ආදායමක් ලබා ගන්නවා අපේ නගර සභාවට. ඒක ආදායමටත් වැඩිය මහ ජනතාවගේ සුබසිද්ධියට තමයි අපි පොහොර අලෙවි කරන්නේ ඉතා සුළු මුදලකට. නමුත් ඒකෙන් ලැබෙන ආදායම කොම්පෝස්ට් අංගනේ ඉන්න සියලුම සේවකයන්ගේ සුබසාධනයටත් යොදා ගන්නවා. මම කියන්නේ කඩුවෙල නගර සභාව වගේම අනිත් සියලු නගර සභාවලට කඩුවෙල මහනගර සභාව ආදර්ශයක් වේවි කියලා මම මේ ස්ථානයේ ඉඳගෙන මුළු රටටම පරිණතයක් දෙනවා. මෙවැනි දේවල් ඔබත් කරන්න සියලු දෙනාගේම ජනතාවගෙනුත් ඒ වගේම සියලුම නගර සභා පවත්පාලන ආයතනෙකින් ඉල්ලා සිටිනවා. කඩුවෙල නගර සභාව ආදර්ශයට ගන්න එන්න අපිව බලන්න. එතකොට ඔබට මේ කසල ප්‍රශ්නයට පිළිතුරක් ලැබේවි. ඉතාමත් ආරම්භයෙන් කතා කරන කඩුවෙල මහනගර සභාවේ කොම්පෝස්ට් අංගණය තුල ඉඳගෙන රටටම පරිණතයක් දෙනවා. බොහොම ස්තුතියි. කඩුවෙල මහනගර සභාව තුළ කසල ප්‍රතිචක්‍රීකරණ අංගණය තුළ සිදුවන මේ ක්‍රියාවලිය වගේ ක්‍රියාවලීන් අපේ රටේ අනිකුත් නගර සභාවන් තුළ ක්‍රියාත්මක කරනවා නම් අපේ රටේ කසල ප්‍රශ්නයට ස්ථිරසාර විසඳුමක් නුදුරනාගතේ ලැබෙයි කියලා ගගන ගවේෂණ කණ්ඩායමේ අපි බලාපොරොත්තු වෙන සිටිනවා. අද ගගන මාධ්‍ය ආයතනයට පැමිණ සිටින්නේ කඩුවෙල මහනගර සභාවේ නගරාධිපති බුද්ධික තුසාර ජයවිලාල් මහතා. ආයිබෝන් ජයවිලාල් මහතා. අද රටේම තියෙන ලොකුම ප්‍රශ්නේ තමයි කුණු. පසුගිය දවස්වල කොළඹ කුණු ගොඩ ගැසිලා
ජනතාව දඳ ගසමින් විශාල ප්‍රශ්නකට මුහුණ පෑවා. ඔබතුමාගේ නගර සභාවට එවැනි ගැටලු පතු වෙලා නැද්ද? කඩුවෙල මහ නගර සභාව තමයි කොළඹ මහ නගර සභාවෙන් පස්සේ වැඩිම කුණු කසල ප්‍රමාණයක් එකතු කරන මහ නගර සභාව. අපි ඒ කසල ගැටලුව මම හිතන්නේ ජනතාවට බරක් නොවන විදිහට අපි කළමනාකරණය කරගෙන තිනවා. අපි ඒකට අවශ්‍ය කරන විසඳුම් අපි මම හිතන්නේ 100%ක්ම නැති වුණත් 75%කට 80%කට වැඩි ප්‍රමාණයකට අපි විසඳුම් අරන් ඇවිත් තිනවා. අද කඩුවෙල මහ නගර සභාවේ කසල කිසිම තරක ගොඩ ගහන්නේ නැහැ. කිසිම කසල කන්දක්, කසල ගොඩක් කඩුවෙල මහ නගර සභාවේ කසල වලින් නිර්මාණය වෙන්නේ නැහැ. අපි ඒකට අවශ්‍ය කරන සනීප ආරක්ෂක වැඩපිළිවෙලක් නැත්නම් කසල කළමනාකරණ වැඩපිළිවෙලක්, කාබනික පෝර නිෂ්පාදනය කරන වැඩපිළිවෙලක්, ඒ වගේම ප්‍රතිචක්‍රීකරණය කරන වැඩපිළිවෙල අපි ඒ සියල්ලම අපි කඩුවෙල මහ නගර සභාව මේ දුර කාලය තුල අපි ආරම්භ කරලා තියෙනවා. කසල ප්‍රශ්නයට නොයෙක් ව්‍යාපෘති පටන් ගන්න තියෙනවද? කඩුවෙල මහ නගර සභාව මේ වර්තමාන දුර කාලය ආරම්භ කළාට පස්සේ අපි අලුතින් ව්‍යාපෘති රාශියක් ආරම්භ කරලා තියෙනවා. විශේෂයෙන්ම කියන්න ඕනේ කාබනික පෝර නිෂ්පාදනය. අපි කඩුවෙල මහ නගර සභාව බාර ගන්නකොට මාසයකට කාබනික පෝර ටොන් 1ක් පමණ තමයි නිෂ්පාදනය කරලා තිබෙන්නේ. අද අපේ කසල කළමනාකරණය තුළ කාබනික පෝර ටොන් 50ක් දක්වා අපි නිෂ්පාදනය කරනවා මාසිකව. අපි බලාපොරොත්තු වෙනවා මේ අවුරුද්ද අවසාන වෙනකොට මාසිකව ටොන් 100ක් කාබනික පෝර නිෂ්පාදනය කරන්න. ඒ වගේම ප්ලාස්ටික් ප්‍රතිචක්‍රීකරණ කරන වැඩපිළිවෙලක් අපි ආරම්භ කරලා තිනවා. ඒ වගේම ඉවතම පාවිච්චිර ගත නොහැකි ද්‍රව්‍ය වලට වෙනම වැඩපිළිවෙලක් අපි ආරම්භ කරලා ඒ ක්‍රියාත්මක කරගෙන යනවා. ඒ නිසා අපේ කසල අපිට කඩුවෙල ගෙතකොන්න කසල අද අපිට සම්පතක් වෙලා තියෙනවා කඩුවෙල මහ නගර සභාවට. ඔබතුමාලගේ දිනකට කොච්චර කසල එකතු වෙනවද? දෛනිකව කසල ටොන් 150ක් පමණ ප්‍රමාණයක් අපි එකතු කරනවා. එවැනි එකතු වෙන කසල වලින් මොන මොන ව්‍යාපෘතිද ආරම්භ කරලා තියෙන්නේ? අපි දැනට විශාල වශයෙන්ම කරගෙන කාබනික පෝර නිෂ්පාදනය. කාබනික පෝර නිෂ්පාදනය කියන්නේ රසායනික පෝර වලට දෙන්න පුළුවන් හොඳම පිළිතුර ජනතාව වකුගඩු රෝගයෙන් නැත්නම් පිළිකා රෝගය වැනි ඒ රෝග වලින් බේරගන්න අපි කාබනික පෝර හඳුන්වා දෙනවා අපේ කඩුවල ප්‍රදේශයේ සීලම ගොවින්ට. ඒ වැඩපිළිවෙල අපි ආරම්භ කරලා තිනවා. ඒවෙන් අපි කුඹුරු ගොවිතැන් කරලා තිනවා, හේන් ගොවිතැන් කරලා තිනවා. ඒ සියල්ල අපි ආරම්භ කරපු වැඩපිළිවෙල්. ඒ නිසා මම දැන් කඩුවල මහ නගර සභාවේ කාබනික පෝර නිෂ්පාදන අපේ නිෂ්පාදන ඉතාමත් රට තුළ ජනප්‍රිය වෙලා තිනවා. ඒ වගේම උඩු රට වැවිලි සමාගම් වලට අපි ඒ පෝර ලබා දෙනවා. ඔබතුමාගේ අදහස් කළා මෙහෙ කුඹුරු ගොවිතැන කරලා දෙනවා කියලා. එවැනි කටයුතු කිරීමේදී කඩුවෙල මහනගර සභාව කුමක්කෝ මුදලක් අය කරලා දෙනවා නැත්නම් සේවාවක්? නෑ, අපි සේවාවක් හැටියට අපි අපේ දේශීය ගොවිතැන දියුණු කරන්න, දේශීය වී ගොවිතැන දියුණු කරන්න විශේෂයෙන්ම ඒ ගොවීන් සඳහා පොහොර නොමිලේ ලබා දෙනවා. ඒ වගේම යන්ත්‍ර සූත්‍ර පාවිච්චි කරලා ඒ කුඹුරු පුරං කුඹුරු අස්සද්දන වැඩපිළිවෙලක් වැඩසටහනක් අපි ආරම්භ කළා. දැන් ඒවා ඉතාමත් සාර්ථකව ක්‍රියාත්මක වෙනවා මේ කඩුවෙල මහනගර සභාව බලපදේශය තුළ. පසුගිය වකවානුව තුලත් පුරං කුඹුරු අස්සද්දලා ජනතාව ශස්ත්‍රීයභාවයට පත් කරපු වැඩසටහනක් තිබුණා. නමුත් මේ රජය තුළ එවැනි ක්‍රියාවලියවල් යටපත් වෙලා තිබුණා. ඔබතුමා අදහස් කරන්නේ ජනතාවට කුමක් හෝ බවභෝගයක් තම ගෙවත්වේම වගා කර ගැනීමේ වැඩසටහනක්ද? ඔව්, අපි අපිට පේනවා වර්තමාන රජය කියන්නේ සම්පූර්ණ පිටරටින් ගෙනල්ලා ආහාර ද්‍රව්‍ය ජනතාවට කවන රජයක්. ජනතාවගේ ජනතාවට ජනතාව විසින් නිෂ්පාදනය කරලා භෝග වගා කරලා තමන්ගේ පරිභෝජනයට ලබා ගන්න ක්‍රමයක් මේ රජය තුල නැහැ. ඒක නිසා තමයි කඩුවෙල මහ නගර සභාව හැටියට අපි අපේ මන්ත්‍රී කණ්ඩායම ඇතුළ අපි සියලු දෙනාම සාකච්ඡා කරලා අපේ ගෙවත්ත තුළ පුංචි භෝගයක් හරි වගා කරගෙන ජනතාවක මේ ලෙඩ රෝග වලින් මිදෙන්න, විශේෂයෙන්ම පිළිකා වලින් නැත්තම් වකුගඩු රෝගෙන් මිදෙන්න අපි ඒ වැඩපිළිවෙල ආරම්භ කළා. ගෙවතුවක තරග පවත්වනවා. ඒ වගේම ගෙවල් වල හිටව ගන්න බීජ පැල අපි නොමිලේ ලබා දෙන වැඩපිළිවෙලක් අපි ආරම්භ කළා. ඒ වැඩපිළිවෙල දැන් සාර්ථකව ක්‍රියාත්මක වෙනවා. කඩුවෙල මහනගර සභාවෙන් පොලිතින් ඉවතලන පොලිතින් මහා ජනතාවට විශාල ප්‍රශ්නයක් වෙලා තියෙන්නේ. අද ඩෙංගු රෝගයට ප්‍රධාන හේතුව වෙලා තියෙන්නේ ඉවතලන පොලිතින්. ඔබතුමාලාගේ බලපදේශයේ පොලිතින් ප්‍රතිශක්තිකරණ වැඩසටහනක් ක්‍රියාත්මක කරලා තියෙනවද? එයින් මොනවාගේ නිෂ්පාදනයක්ද සිදු කරන්නේ? විශේෂයෙන් ප්ලාස්ටික් ප්‍රතිශක්තිකරණ වැඩපිළිවෙල අපි ආරම්භ කළා. ප්ලාස්ටික් වතුර බෝතල්, යෝගට් කප්,
ඒවගේ විශේෂයෙන්ම ඩෙංගු උදුර පිටු දකින්න ඩෙංගු උදුර මේ තියෙන භයානක තත්ත්වය පිටු දකින්න අපි අවශ්‍ය කරන යන්ත්‍ර සූත්‍ර පාවිච්චි කළා ප්‍රතිචක්‍රීකරණය කරන නැත්නම් ප්ලාස්ටික් කැබලි බවට පත් කරන ඒ යන්ත්‍ර සූත්‍ර ක්‍රියාත්මක කළා දැනට ඒ වැඩපිළිවෙල අපි සාර්ථකව කරගෙන යනවා ඒ වගේම පොලිතින් කියන්නේ සුබලිතින් සොපින් බෑග් පාවිච්චි කර ගත නොහැකිම ද්‍රව්‍ය නැවත නැවත ප්‍රතිචක්‍රීකරණය කරන්න නොහැකි ද්‍රව්‍ය අපි සම්පූර්ණ බේල් බවට පත් කළා ඒ බේල් පුත්තලම සිමෙන්ති සමාගමේ අර උඳුනට ඉන්ධන වශයෙන් ඒවා ලබා දෙනවා සම්පූර්ණම මුදල් වලින් තොරව අපේ ඒ ගණදුරුව නැත්තම් ඒ වැඩපිළිවෙල අපි ක්‍රියාත්මක කරගෙන යනවා අපේ අහිත ඉවතලන සම්පූර්ණම ඒ පොලිතින් ෂොපින් බෑග් එක ප්‍රමාණවල් අපි ශ්‍රී ලංකා සිමෙන්ති සංස්ථාව සමග ගිවිසුම්ගත වෙලා ඒ සිමෙන්ති සංස්ථාවේ ඒ උඳුනට ඉන්ධන වශයෙන් ඒ මේ ප්ලාස්ටික් පොලිතින් ප්‍රමාණය ලබා දෙනවා අනිත් නගර සභාවවලට ආදර්ශයක් ඇටියට ව්‍යාපෘති රැසක් ඔබතුමාලා සිදු කරද්දී ඇයි බයෝගෑස් නිෂ්පාදනයෙන් විදුලි නිපදවීම වැනි ව්‍යාපෘතිත් පටන් ගන්න පුළුවන් නේද අපි දැන්ටමත් ආරම්භ කරලා තිනවා අපි අපේ මේ දුර කාලය තුළ ටොන් දෛනිකව ටොන් 10ක් පමණ කසල ටොන් 10ක් අපි බැහැර කරන ජීව වායු පද්ධතියක් අපි නිෂ්පාදනය කළා අද අපේ කසලංගනය සම්පූර්ණම විදුලිය ලබා ගන්න ඒ බයෝගෑස් වලින් ලබා ගන්න ඒ ඉන්ධන වගේ නිෂ්පාදනය කරන විදුලිය කසල ප්‍රශ්නයට ඔබතුමාලා මොකක් හරි දැන් කසල තැනක කොහේ හරි තියෙනවා නම් ඒක දැනගන්න හෝ තාක්ෂණයේ උපයෝගීගෙන කරන මොන හරි වැඩපිළිවෙළක් සකස් කරලා තියෙනවද? ඔව් අපි නවීනම තාක්ෂණය යොදාගෙන තමයි කසල අද අපි එකතු කිරීම සිදු කරන්නේ. මම හිතන්නේ ශ්‍රී ලංකාව තුළ කිසිම පළාත් පාලන ආයතනයක් රාජ්‍ය ආයතනයක් මේ කටයුත්ත මේ දක්වා කරන්නේ නැහැ. අපි ඒ අපි ඇප් එකක් හඳුන්වලා දීලා තියෙනවා ජනතාවට. අපි එකෙන් කරන්නේ ජනතාවට ජනතාවගේ කසල ටික එකතු කරන් ජනතාවගේ ගෙදරට යන ට්‍රැක්ටර් රථය ලොරි රථය නැත්නම් කම්පැක්ටර් රථය ගෙදර ඉන්න ගෘහණියට නැත්නම් ගෙදර අයිති පුද්ගලයාට බලා ගන්න පුළුවන් තමන්ගේ ස්මාර්ට් දුරකථනයෙන් කසල ගෙනියන වාහනය තමන්ගේ ගේගාවට එන්නේ කීයටද අද එකතු කරන්නේ මොන වගේ කසල වර්ගයක්ද අද කසල එකතු කරන වාහනය ගෙදරට එනවද නැද්ද එන වෙලාව ඒ සියල්ලම තමන්ගේ අද මේ ප්‍රදේශයේ ජීවත් වෙන ජනතාවගේ ජීවිතේ කාලය කළමනාකරණය කරගන්න අවශ්‍ය කරන විශාල පහසුකමක් තමයි ඇප් එක. මොකද අද නැත්තම් ගේට්වේ කුණු ටික ඇල්ලගෙන එදා ජනතාව බලන් හිටිය ගේ ඉස්සරහා බාස්කට් එකට කසල ටික දාලා ගේට්ටු ගාව තියලා තිබ්බහම සත්තු ඇවිල්ලා මුළු පාර පුරාම කසල ටික ඇදලා දාලා. අද එවැනි තත්ත්වයක් කඩුවෙල මහනගර සභා බල ප්‍රදේශය තුල නැහැ. අද අපේ කසල එකතු කරන්න යන වෙලාව ගෙදර ඉන්න පුද්ගලයාට ගෙදර අයිතිකරුට තමන්ගේ ෆෝන් එකෙන් බලා ගන්න පුළුවන් වාහනේ දැන් කොච්චර දුරද තියෙන්නේ වාහනේ කිට්ටුව එනවද තව විනාඩි කීයකින් වාහනේ තමන්ගේ ගෙදර කොට ඇවිල්ලා කසල ටික අරයි යනවද කියන ඒ කසල වල තිබිච්ච ගැටලුව අද අපි निराකරණය කරලා තියෙනවා ජනතාව ඉතමත් පහසුවෙන් ජීවත් වෙන්න පුළුවන් පරිසරයක් අපි කඩුවෙල මහනගර සභා ප්‍රදේශවල නිර්මාණය කරලා තියෙනවා මම හිතන්නේ වෙනත් කිසිම නගර සභාවක නොමැති ආකාරයට ඔබතුමා විශාල සැලසුමක් සකස් කරලා තියෙනවා ඒකෙදි කුණු ගෙනියන්න එන ට්‍රැක්ටරේ හෝ ලොරි රථයේ ප්‍රමාද වෙනවනම් බල්ලන් මේ කුණු ඇදලා පාර පුරාම විසිකලා ඉතා අපවිත්‍ර වෙන තත්යකට බොහෝ පාරවල් අපිට දක්නින් ලැබෙනවා ඒ වගේම ඔබතුමාලගේ මේ ප්‍රදේශයේ ඉඩම් කට්ටි කිරීම පිළිබඳව ගැටලුවක් තිබෙනවද ඔව් කඩුවෙල මහනගර සභා බල ප්‍රදේශ කරන ජනතාව ශීඝ්‍රයෙන් වර්ධන ප්‍රදේශයක් මොකද පිටස්තර ප්‍රදේශවල ඉන්න ජනතාව ජීවත් වෙන්න ඉතාමත් සුදුසු පරිසරයක් තියෙන නිසා කඩුවෙල මහනගර සභා ප්‍රදේශය තුළ විශාල ලෙස අලුතින් පදිංචි පැමිණෙනවා. ඉතින් ඒක නිසා අද කඩුවෙල මහනගර සභාව තුළ අපේ සේවාවල් අපි කාර්යක්ෂම කරලා තියෙනවා. මොකද බින්කට්ටි සැලසුම් අනුමත කිරීම, ගොඩනැගිලි සැලසුම් අනුමත කිරීම විශේෂයෙන්ම අද අපේ මහනගර සභා කාර්යාලය තුළ ප්‍රධාන කාර්යාලය ඇතුළු උපකාර්යාල දෙක තුළ සතියකට වින්කට්ටි සැලසුම් 300ක් පමණ අනුමත වෙනවා. ඒ හා සමාන ප්‍රමාණයක් ගොඩනැගිලි සැලසුම් අනුමත වෙනවා. ඒ වගේම ව්‍යාපාරික ස්ථාන. මේ සියල්ලම ඉතාමත් යහුසුලුව අපි ජනතාවට සේවාව අපි ලබා දෙනවා. සතියක් ඇතුළත අද අපේ සේවාව ලබා දෙලා සතියකින් වින්කට්ටි සැලසුමක් නැත්නම් ගොඩනැගිලි සැලසුමක් අනුමත කරන්න පුළුවන් තත්ත්වයක් අපි අද ඇති කරලා තියෙනවා කඩුවෙල මහනගර සභාව. කඩුවෙල මහනගර සභාවේ උපකාර්යාල දෙකක් හෝ තුනක් තිබෙන්නවද කොහෙද තිබෙන්නේ? අපේ බතර මුල්ල උපකාර්යාලය තියෙනවා. ඒ වගේම අතුරුගේ ප්‍රදේශයේ වල්ගම කියන ප්‍රදේශයේ අපේ උපකාර්යාලයක් තියෙනවා කඩුවෙල ප්‍රධාන කාර්යාලයට අමතරව. කඩුවෙල ප්‍රදේශයේ විශාල ජනතාවක් ජීවත් වෙනකොට ඒ ජීවත් වෙන පරිසරයට ළමා මාතෘ සායන ආයුර්වේද වෛද්‍ය මධ්‍යස්ථාන එහෙමත් පිටලා තියෙනවද? ඔව්. අපේ
තම සාර්ථකව කරගෙන යනවා ආයුර්වේද සායන මුළු ආසනය පුරාම කොට්ටාස 28ක් තියෙනවා කඩුවෙල මහනගර සභා ප්‍රදේශයේ മന്ത്രി කොට්ටාස මේ කොට්ටාස 28 තුලම අපි ඉතාමත් දෛනිකව මේ සියලුම ආයුර්වේද කටයුතු අපි කරගෙන යනවා ජනතාව ඉතාමත් මම හිතන ආදරයෙන් වැළඳගත් දේ තමයි කඩුවෙල මහනගර සභාවේ ආයුර්වේද වැඩසටහන මොකද ඒවා ඉතාමත් ප්‍රමිතිගත රජයේ අනුමත බෙහෙත් පමණයි අපි දෙන්නේ ජනතාවට ඉතාමත් විශ්වාසනීය වෛද්‍යවරු කාර්ය මණ්ඩලයක් කඩුවෙල මහනගර සභාව සතු වෙ ඉන්නවා. ඉතින් ඒ සේවාවල් ලබා ගන්න ජනතාව නිරන්තරයෙන්ම කඩුවෙල මහනගර සභාව සමග තම සමීපව කටයුතු කරගෙන. ශ්‍රී ලංකාවේ තියෙන විශාලම ප්‍රශ්නයක් එන්නේ පෙරපාසල් ප්‍රශ්නේ. මොකද යහපත් පුරවැසිය බිහි කරන්න මූලික අධ්‍යාපනය ලැබෙන්නේ පෙරපාසලේ. කඩුවෙල මහනගර සභාව තුළ පෙරපාසල් වල පෙරපාසල් තිබෙනවාද? ඒ ප්‍රමිතිය කොහොමද කියලා ඔබතුමා දැනුවත් කළොත්? කඩුවෙල මහනගර සභාවට අයිති පෙරපාසල් දෙකක් තිබුණා. පෙරපාසල් දෙක ඉතාමත් අපි බාර ගන්නකොට දරුවෝ ඉතාමත් අඩු සංඛ්‍යාවක් හිටියේ. ඒව ප්‍රමිතිය නැත්තම් ගොඩනැගිලි වල අබලම්භාවය නිසා දරුවෝ ඒවෙන් ඈත් කරගෙන ගිහින් තිබ්බා දෙමාපියන්. නමුත් අපි මේ දුර කාලේ ආරම්භ කළාට පස්සේ අපේ පෙරපාසල් වල තත්ත්වය ඉතාමත් හොඳින් දියුණු කළා. අද කඩුවෙල මහනගර සභාවේ අතුරුගිය සාන්තාලෝකම් පෙරපාසල නවීනම තත්ත්වයෙන් අලුත් වැඩියා කළාට පස්සේ අද ඒ පෙරපාසලේ පමණක් දරුවන් 57 දෙනෙක් ඉගෙන ගන්නවා. ඒ වගේම බත්තරමුල්ල උපකාර්යාලය තුල අලුතෙන් පෙරපාසලක් අපි ඉදිකරගෙන යනවා. ඒ වගේම ප්‍රධාන කාර්යාලය තුලත් දැන් පෙරපාසලක් ඉදිකරමින් පවතිනවා. මොකද රටට අවශ්‍ය කරන දරුවන්ට අධ්‍යාපනය ලබා දෙන්න ඒ වගේම දිළිඳු දරුවන් වෙනුවෙන් නොමිලේ තමයි මේ කඩුවෙල මහනගර සභාවෙන් මේ අධ්‍යාපනය ලබා දෙන්නේ. ඒකට අවශ්‍ය කරන වටපිටාව අපි දැන් නිර්මාණය කරමින් පවතිනවා. කඩුවෙල නගර සභාව තුල ආදානාගාරයක් එහෙම තිබෙනවාද? ඒ වෑන් මොන වගේ සේවයක්ද ලබා දෙන්න අදහස් කරලා තියෙන්නේ? කඩුවෙල මහනගර සභාව තුල ආදානාගාර තියෙනවා 8ක් පමණ. විශාල අඩකට වැඩි ප්‍රමාණයක් අබලන් වෙලා තිබ්බ අපි දුර කාලේ ආරම්භ කරනකොට අද ඒවා සියල්ලම නවීනම තත්ත්වෙන් අලුත්ලියා කරලා අවසන් කරලා දැන් ඒ සියල්ලමගේම ආදානාගාර කටයුතු අපි ක්‍රියාත්මක වෙමින් යනවා. ඒ වගේම සුසාන භූමි වල තත්ත්වය අපි උසස් කරලා ඒවට අවශ්‍ය කරන ඒ තුම්බ ගෙවල් නිර්මාණය කළා. ඒ සීලුම සුසාන භූමි වල මම හිතන්නේ පරිසරය අලංකාර කරන වැඩපිළිවෙළ මේනකොටත් අපි ආරම්භ කරලා තියෙනවා. ආදානාගාරයක බලපදේශයේ අවසන් කටයුත්තක් කිරීමේදී මොන වගේ මුදලක් අය කරනවද? පිටස්තරයකට කොහොමද දේ ඉටු වෙන්නේ? දැන් තාමත් අඩු මුදලකට තමයි අපි ආදානාගාර කටයුතු කරන්නේ. අපේ බලපදේශයේ ජීවත් වෙන ජනතාව සඳහා රුපියල් 4000ක් වැනි තාමත් අඩු මුදලකට පුළුවන් ඒ සේවාව ලබා ගන්න කඩුවෙල මහනගර සභාව තුළ. මම අවසාන වශයෙන් අහන්න කැමතියි, කඩුවෙල මහනගර සභාව මේ වන විට විශාල ව්‍යාපෘති රසක් දිනු කළා. ශ්‍රී ලංකාවේ අංක 1 මහනගර සභාව බවට ඉදිරියේදී පත් වේ කියාම බලාපොරොත්තු වෙනවා. ඔබතුමා කඩුවෙල මහනගර සභාව තුලින් ජනතාවට ඉදිරියේදී මොන වගේ සේවාවන් සපයන්න අදහස් කරලා තියෙනවා? අපි කඩුවෙල මහනගර සභාව කියන්නේ අද පාර ලයිට් එක දාන නැත්තම් තාර දාන කසල කිතු කරන තැනින් එහාට කඩුවෙල මහනගර සභාව අපි අරන් ගින් තියෙනවා. අද මේනකොට ජනතාවගේ ජීවන තත්ත්වය උසස් කරන්න, දරුවන්ගේ අධ්‍යාපන තත්ත්වය උසස් කරන්න නැත්නම් මද්ද්‍රව්‍ය විරෝධී වැඩසටහන් ඒ සියල්ලක්ම අද ක්‍රියාත්මක කරලා තිනවා. අද කඩුවෙල මහනගර සභාව මං හිතන්නේ රටට බරක් නොවි ජනතාවගේ මේ මධ්‍යම රජයෙන් නැත්නම් පළාත් සභාවෙන් ජනතාවට නොලැබෙන සේවාවල් රසක් අපි කඩුවෙල මහනගර සභාව තුළින් අපි ජනතාව වෙනුවෙන් මේ වැඩපිළිවෙලක් අපි ආරම්භ කළා. කඩුවෙල මහනගර සභාවෙන් ඉතාමත් සාර්ථකව අපි වැඩපිළිවෙල ක්‍රියාත්මක කරගෙන යනවා අපේ වැඩපිළිවෙල. අදන ඔබතුමාලට ලොකු ප්‍රශ්නයක් තියෙන්නේ පාරවල් ප්‍රශ්නේ. ඒකට ප්‍රිමෙක්ස් ව්‍යාපෘතියක් වාගේ ආරම්භ කළා එහෙම වැඩ පිළිවෙලක් තියෙනවද? අපිට අඩුවක් තියෙත්තනක් තමයි ප්‍රිමෙක්ස් ව්‍යාපෘතියක්. අපිට තිබ්බේ අතින් ක්‍රියාත්මක කරන දවසකට එක ප්‍රිමෙක්ස් ටැටරයක් පමණක් අනන ව්‍යාපෘතියක් වල්ගම උපකාරයාලේ තිබුණේ. අද අපි කඩුවෙල කොතලාවල් ප්‍රදේශයේ අලුත්ම නවීනම යන්ත්‍ර සූත්‍ර භාවිතා කරලා ප්‍රිමෙක්ස් ව්‍යාපෘතියක් ආරම්භ කළා. දවසකට ටොන් 40ක් පමණ නිෂ්පාදනය කරන නවීනම ප්‍රිමෙක්ස් ව්‍යාපෘතියක් ආරම්භ කළා. අද අපේ බලපදේශවල තියෙන මාර්ගවලින් 3/2කට වැඩි ප්‍රමාණයක් අපි සංවර්ධනය කළා අවසානය කියලා කියන්නේ ඉතාමත් සතුටින්. මම දැනගන්න කැමති මෙවර ජනාධිපතිවරණය මොන වගේ තත්ත්වයකට මුහුණ දෙන්න පුළුවන් වෙයිද? කොයි පක්ෂය ජනාධිපතිවරණයෙන් ජයග්‍රහණය කරයි? හොඳ ප්‍රශ්නයක් ඔබතුමා ඇහුවේ. ජනාධිපති මැතිවරණය අපි කවුරුත් දන්නවා පවතින රජය ජනතාවට පහසුකම් සපයන නැත්තම් ජනතාවගෙන් ඈත් වෙච්ච ජනතාව අතරින් ජනතාවට එපා වෙච්ච රජයක් තියෙනවා.
ඉතින් ඒක නිසා අපි කවුරුත් බලාපොරොත්තු වෙච්ච අපේ අනාගත අපේ රටේ නායකයා ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා ශ්‍රී ලංකා පුජන පෙරමුණෙන් ඉදිරිපත් කළා තියෙනවා අතිගරු ජනාධිපති මහින්ද රාජපක්ෂ මැතිතුමා. ඉතින් අපි විශ්වාස කරනවා අපි දැකලා තියෙනවා ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා මේ යුද්ධය අවසන් කළා රට සංවර්ධනය කළා. ඒක නිසා මේ රටේ ජනතාවට ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා ගැන අති විශාල විශ්වාසයක් තියෙනවා. අපි එතුමාගේ නායකත්වයෙන් මේ රට මීට වැඩිය තවත් තාමත් සංව ලෝකයේ හොඳම රටක් බවට සංවර්ධනය කරන්න අපි සියලු දෙනාටම හයිය ශක්තිය ලැබෙනවා. ඒක ගැන කිසිම සැකයක් නැහැ. ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා කියන්නේ මේ රට බේරගන්න ඉන්න එකම නායකයා. අද මේ වෙනකොට මේ රටේ විජාතික බලවේග රාශියක් ක්‍රියාත්මක වෙනවා. ඒ සියල්ලම පිටු දකින්න පුළුවන් වෙන්නේ ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා ජනාධිපති වෙනුත් පමණයි කියන එක මම මේ අවස්ථාවේදී කියන්නේ. ඔබතුමා කියන්නේ මේ රටේ තියෙන දරිද්‍රතාවය පිටු දැකලා ආර්ථිකය ශක්තිමත් කරන රජයක් බවට පත් කරයි කියලාද? අනිවාර්යයෙන්ම වැඩපිළිවෙලක් තියෙන්නේ ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාට විතරයි. මොකද එතුමා දන්නවා, එතුමා ලෝකෙ ගැන දැකලා තියෙනවා. ආරක්ෂක අමාත්‍යාංශයේ නැත්නම් නාගරික සංගම අධිකාරියේ ලේකම් ධුරය හොබවන කාලේ අපේ කොළඹ නගරය තමයි ලෝකයේ වැඩි වේගයෙන්ම දියුණු වෙන නගරය බවට පත් කළේ. ඒකම එදා ජනතාවතේ සල්ලි තිබ්බා, ජනතාව හොඳට කාලබිල ජීවත් වුණා. අද ජනතාව කබලෙන් ලිපට වැටලා ඉන්නේ. ජනතාවට දරුවට මේ දරුවන්ට කිරි පැකට් එකක් අරන් දෙන බැරිතරමට ජනතාව පීඩනයට පත් වෙලා ඉන්නේ. ජනතාවගේ රත්තරන් කලකරු කලකර උගස් තියලා, ගෙවල් දොරවල් උගස් තියලා, ගෙදර තිබිච්ච වාහනේ ත්‍රීවිල් එක මෝටර් සයිකලේ පිනාසයෙන් උස්සන් ගිහිල්ලා ජනතාව නන්නත්තර වෙලා ඉන්න අවස්ථාවක් තමයි මේ අවස්ථාව. ඒක නිසා ජනතාවට විශාල බලපොත්තුවක් තියෙනවා ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා ගැන. අද ගගන මාධ්‍ය ආයතනයට දහසක් රාජකාරි මැද්දේ සහභාගී වූයේ කඩුවෙල මහනගර සභාවේ නගරාධිපති බුද්ධිගත් තුසාර ජයවිලාල් මහතා. ඔබතුමාට බොහොම ස්තුතියි.